අයිබෝවන් ඔයාලට. ඉතින් මේ ලුණු ගෙඩි තුනෙන් රසම රස කෑමක් තමයි අද මම හදන්න යන්නේ. ඉතින් තේ බොන වෙලාවට ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වේවි. ඒ වගේම තමයි දැන් කඩවල වලට යන්නත් බෑ. ඉතින් චූටි දූලා පුතාලත් ගෙවල් වලට වෙලා ඉන්නකොට නිතරම අනම්මනම් කෑම ඉල්ලනවනේ. ඉතින් අඩු වියදමෙන් වැඩි රසයක් ගේන්න පුළුවන් කෑමක් තමයි අද මම හදන්න යන්නේ. ඔයාලට ඇඳලා ඉන්න මගේ වීඩියෝ එකත් එක්ක. ඉතින් ලුණු පොතු වැරලා සෝදලා මේ විදිහට මම පෙති කපා ගත්තා. ලුණු ගෙඩිය දෙකට කපලා ඊට පස්සේ ඒ කෑල්ල පැත්තට තියලා මේ විදිහට පෙති පෙති කපා ගන්න. හීනියට කපා ගන්න මේ තියෙන්නේ මේ ප්‍රමාණයට. ඉතින් ඊට වඩා තව හීනි කරන්න යන්න එපා. තව අනිත් පැත්තට අරලා කපන්න එපා. මේකේ තියෙන තීරු ගැලවෙන්න පුළුවන් විදිහට කපා ගන්න. ඊට පස්සේ අම්බිරිස් කරල් 4ක් විතර අරගෙන මම ඒකත් හීනියට මේ විදිහට කපා ගත්තා. ගොඩක් හීනියට කපා ගන්න. ඊට පස්සේ කරපිංචත් හීනියට කපා ගත්තා. මේ ඔක්කොම මේකට එකතු කරන්න. ඊට පස්සේ ලුණු කුඩු තේ හැඳි භාගයක් විතර එකතු කරන්න. ගම්මිරිස් කුඩුත් ඒ ප්‍රමාණෙම. සැර ටිකක් වැඩියෙන් ඕන නම් ඔයාලට තව ටිකක් එකතු කරන්න පුළුවන් ගම්මිරිස් කුඩු. තේ හැඳි කාලක් විතර කහ කුඩු. ඊට පස්සේ මේක හොඳට අතින් මේ විදිහට පොඩි කරන්න ඕනේ. හැන්දකින් බෑ. අතින්ම කරන්න හොඳට තද කරලා මිරිකන්න. මේකේ තියෙන මොයිස්චර් ගතිය එළියට එන්න ඕනේ. මේ ලුණු වල තියෙන දිය ගතිය එළියට එන්න ඕනේ. ඉතින් ලොකු කෑලි තියෙනවා නම් මේ විදිහට අතින් පොඩි කරගන්න. ඉතින් ඊට පස්සේ පොඩ්ඩක් වහලා තියන්න. මේකේ දිය ගතිය පොඩ්ඩක් එන්න ඕනේ එළියට. ඊට පස්සේ මම ගත්ත කඩලපිටි 250ක පැකට් එකක් කඩෙන් ගෙනාවා. ඕනම සිල්වර් බඩු වෙළඳසැලකින් ගන්න පුළුවන් ඔයාලට කඩලපිටි. ඉතින් කඩලපිටි මම ගත්ත මේ කප් එකකින් එකකට චුට්ටක් අඩුවෙන් 3 කාලක් විතර. ඒ වගේ මේ තියෙන සුදු කැකුළු හාල් පිටි. සුදු කැකුළු හාල් පිටි ඕන වෙන්නේ මේ සෙහෙන්දයි. ඉතින් ඔයාලට ඉන්දියාප්ප පිටි ගන්නත් පුළුවන් තියෙනවා නම් ගෙදර ගෙනල්ලා ඉතුරු වෙලා අල්ලතරින් අනන එක. එහෙම නැත්නම් පොඩ්ඩක් ඒ වෙලාවට බ්ලෙන්ඩර් කරලා මේ සෙහෙන්දක් හදා ගන්න. ඊට පස්සේ මේ දෙකම අර ලුණු ටිකට දාලා හොඳට අනා ගන්න ඕනේ. ඔයාලට ලුණු රස බලලා ලුණු මදි නම් ලුණු චුට්ටක් මේකට තව එකතු කරගන්න. ඔයාලා මතක තියාගන්න ඕනේ මේකේ සමහර ලුණු තියෙනවා මොයිස්චර් ගතිය වැඩි. සමහර ඒවා එහෙම නැහැ. අතට ගුලියක් කරලා හදා ගන්න පුළුවන් වෙන තරමට පිටි දා ගන්න. ඉතින් ඒ විදිහට ගුලියක් හදාගෙන එක ප්‍රමාණයට ගුලි ටික හදාගෙන මේ විදිහට අතින් වඩේක වගේ හදා ගන්න. ඉතින් වඩ එකක් වගේ තමයි මේක හදන්නේ මේ විදිහට. ඉතින් මේ විදිහට ඔක්කොම ටික මම හදාගත්තා. ඊට පස්සේ භාජනයක් ලිපේ තියලා ඒකට මම තෙල් එකතු කර ගන්නවා. තෙලේ බදින්න ඕන වඩේ වගේ. ඉතින් තෙල් රත් වෙලාද කියලා බලන්න. පුංචි කෑල්ලක් දැම්මා මම. තාම තෙල් රත් වෙලා නැහැ. බලන්නකෝ ඒක බුබුලු දාලා උඩට එනකොට තමයි තෙල් රත් වෙලා කියලා අපිට හොයාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ටිකක් වෙලා තියෙනකොට මේ විදිහට බුබුලු දාලා ඒ කෑල්ල උඩට ආවා. ඊට පස්සේ දැන් තෙල් රත් වෙලා හොඳට දැන් අපිට දාලා බෙද ගන්න පුළුවන්. ලුණු කඩල පිටි අනිත් කුළු බඩු වර්ග මේ සියලුම ද්‍රව්‍ය දාලා මේ විදිහට හදාගත්තාම මේක ගොඩක් රසයි සුවඳයි. බෙදෙනකොටත් චූටි දෝලා පුතාලා ඉන්නවා නම් එයාලා දුවගෙන මොනවද හදන්නේ කියලා බලන්න. ඉතින් මේ විදිහට දාලා බදිනකොට අනිත් පැත්ත පොඩ්ඩක් හරවලා බලන්න. ඒ පැත්ත බැදිලාද කියලා. බැදුනහම ලස්සන වඩේ එකක වගේ පාට එනවා. නෑ තාම බැදිලා මං ආපහු අනිත් පැත්ත හැරෙව්වා. බැදිනකන් ඉන්න ඕනේ. දැන් මේක නම් බැදිලා. මේ තියෙන්නේ මෙන්න මේ වගේ ලස්සන පාට එන්න ඕනේ. දැක්කද ඔයාලා? ඒ පාට වෙනකන් මේක හොඳට බැද ගන්න. ඉතින් මේකේ ගොඩක් තියෙන ලුණු හින්දා ලුණු බැදෙනකොට හරිම සුවඳයි හරිම රසයි. මේ විදිහට අනිත් පැත්තත් මේ පාට වෙනකම්ම බැද ගන්න ඕනේ. දැන් ලස්සනට පාටට තියෙනවා බැදිලා. දැන් අපිට මේක අයින් කරගන්න පුළුවන් තෙල් වලින්. ඔයාලට ඉක්මනින්ම හදාගන්න පුළුවන් කෑමක් තමයි මේක. ඒ වගේම තමයි ඇඟට අගුණෙකුත් නැහැ. තෙල් වල අහිතකර බවක් තියෙනවා නම් කරපිංච ගොඩක් දානකොට ඒකත් ටිකක් නැතුව යනවා.
ඉතින් ඊගාවට මම තව ටිකක් මේ විදිහට දාගෙන ඔක්කොම බෙදගත්තා මේ විදිහට. ඉතින් දැන් හරි මේ තියෙන්නේ මම ඔක්කොම ටික මේ විදිහට බෙදගත්තා. ඉතින් ගොඩක් සුවඳයි ඒ වගේම ගොඩක් ක්‍රිස්පි ගතියට තියෙනවා. හොඳට තදට කරකර ගන්න. මේ තියෙන්නේ ඇහෙනව නේද සද්දේ? ඉතින් ඔන්න ඇම්බියුලන්ස් එකක් සද්දයක් ඇහෙනවා. ඔයාලට ඇහෙනවද? කවත් රෝගියෙක් යනවා ඇති. ඉතින් ඇත්තටම මේ රටේ පවතින මේ වාතාවරණය ඉක්මනින් මේ යහපත් වෙලා අපේ සියලුම දෙනා සුවපත් වෙන්න කියලා මම මේ වෙලාවේ ප්‍රාර්ථනා කරනවා. ඇම්බියුලන්ස් එකක් යනකොට ගොඩක් දුකක් දැනෙනවා හිතට. ඒ සද්දය ඇහෙනකොට. ඉතින් අපේ කෑම හදලා ඉවරයි. ඔයාලත් හදලා බලන්න. තේ වෙලාවට ගොඩක් රසයි. නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. මම ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක් නිරෝගී දිවියක් මම ප්‍රාර්ථනා කරනවා.